සුබ දවසක් හැමෝටම ඩේලි එලේෂ් YouTube channel එකට හැමෝම සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට අරන් ආවේ බබාගේ බර ඉක්මනට වැඩි කරගන්න පුළුවන් රටඉඳි කිරිබත් එකක් අරගෙන. මේ කිරිබත් එක අපට මාස 8ට වැඩි ඕනෑම බබෙකුට හදලා දෙන්න පුළුවන්. මේ රටඉඳි කිරිබත් එක හදාගන්න මම ගන්නවා හොඳින් හොදගත්ත හාල් ටිකක්, උකු පොල් කිරි ටිකක්, දිය කිරි ටිකක්, සීරියල් ටිකක් වගේම රටඉඳි ටිකක්. මුලින්ම මම පෑන් එකට හාල් ටික දාගෙන ඒකටම දිය කිරි ටික දාගන්නවා උයා ගන්න. කිරිබත් ටික මේ ගානට ආවට පස්සේ මම ඒකට මිටි කිරි ටික දාගන්නවා. කිරිබත් එක මේ ගානට ආවට පස්සේ මම ඒකට රටඉඳි හා සීරියල් ටිකක් එකතු කරගන්නවා. එකතු කරගෙන හොඳින් කලවම් කරගන්නවා. මේ තමයි මගේ බබාට මම උදේ ආහාර වේලට හදාගත්ත රටඉඳි කිරිබත් එක. ඔයාලට අවුරුද්දකට වැඩි බබෙක් ඉන්නවා නම් මේකට ලුණු ටිකක් දාගන්න පුළුවන්. හරිම රසයි වගේම බබාලා ආසාවෙන් කනවා. ඔයාලටත් මම හදන බබාලගේ කෑම වල අලුත් වීඩියෝ බලන්න කැමති නම් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඒ වගේම තව කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න. ගිහින් එන්නම්. සුබ දවසක් හැමෝටම.